යම් කාලෙකදි මට ජීවිතය අමාරුයි කියලා හිතුණා. මගේ හිතම තමයි මගේ ජීවිතය හදන්නේ කියලා මට තේරුණා. මම බය කියන දේ නවත්තලා විශ්වාසය තෝරගත්තා. ඒ වගේම මම යහපත් දේවල් ගැන විතරක් හිතන්න පටන් ගත්තා. දිනෙන් දින මගේ හිත වෙනස් වෙන්න පටන් ගත්තා. මම මාවම විශ්වාස කරන්න පටන් ගත්තා. යහපත් සිතිවිලි ගුණාත්මක අත්දැකීම් මගේ ජීවිතයට ගෙනාවා. මම අද දිනයට විතරක් ස්තුතිවන්ත වෙන්න පටන් ගත්තා. අන්තිමේදී මට සුදුසු දේවල් වලට මාව හම්බුණා. ඔබ හිතන දේම ඔබට ලැබෙනවා. ආකර්ෂණීය නීතිය විශ්වාස කරන්න. දිගටම අපේ වීඩියෝස් බලන්න.